ඉඳගෙන බණ කියාගෙන ධර්ම දේශනා කරනකොට බුදුරජාණන් වහන්සේට විශාල කොන්ද අමාරුවක් කෙනවා. බුදුරජාණන් වහන්සේ වෙලාවට අහනව කෝ මේ සාරිපුත්ත මෙතන ඉන්නවාද. ආනන්දයන් වහන්සේ ඉන්නවාද. සාරිපුත්ත ඔබ මේ දේශනාව ඉතුරු ටික මේ විදිහටම සිදු කරන්න මගේ කොන්ද ගොඩා ක්‍රිදෙනවා කියලා බුදුරජාණන් වහන්සේ එතනම සිංහ සෙයාවෙන් ඇලවෙනවා. සාරිපුත්ත හාන්දුරු බණකිනො ඉතුරු ටික. බුදුරජාණන් වහන්සේ හොඳ සිහිනුවනින් සාරිපුත්ත හාන්දුරන්ගේ දේශනාව අහගෙන ඉන්නවා. අහගෙන ඉදල අවසාන කියනවා සාදු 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 මේ සාරිපුත්ත මගේ දේශනාව ඒ විදිහටම සිදු කරා. තතාගතයන් වහන්සේ ඔයි දේශනාව ඉතුරු ටික දේශනා කරා නම් ඒත් ඔය ටික ඔය විදිහටම තමයි කියනො කරන්න. ඔය වගේ සිදුවීන් ගොඩක් තියෙනවා. මේකට හේතු සඳහන් වෙන අටුවාවල අපේ බෝසතාණන් වහන්සේ සසරේ බොහෝ කල් පාරමී පුරණකොට එක ආත්මයක මල්ලවපොර සූරයෙක් කියන. එක පෙර සංසාරය එක ආත්මය අපි දන්න කොච්චර දීර්ඝ සංසාරය කොහේද කිය එක ආත්මයක කියල සඳහන් වෙන. මල්ලවපොර සූරයෙක් ඔබ දැකළ ඇති ඔය ක්‍රීඩාවල් තින සමහර රෙස්ලිං වගේ ක්‍රීඩාවල් ඊළඟට කරාටි වගේ ක්‍රීඩාවල් තියෙනවා උත්සල පොලේ ගහ ගන්නවා. මේ ක්‍රීඩාවදි මේ මල්ලවපොර ක්‍රීඩාවේදී එදා තමන්ගේ ප්‍රතිවාදිය උත්සල පොලේ ගැහුව කියෙන ඔහුගේ කොන්ද බිඳුන කියන. ඒ වෙලාවේ තරගෙ දිවුණත් යම් තරහක් කේන්තියක්කාව තමන් අර ප්‍රතිවාදිය උත්සල පොලේ ගැහුව කියනදා. ඔහුගේ කොඳු ඇට පේලිය බිදිලහු බොහෝ කාලයක් දුකට පත් වුණ. මහනෙනි දීර්ඝ සංසාර ගමනේ එහි විපාකයක් හැටියට බෝසතාණන් වහන්සේට සසරි බොහෝ ආත්මවල කොන්දෙ අමාරුව ඇතුව ඉපදීපදියාව කියන. බුදු වෙලත් පිරිනිවන් පානකං ඒ ජීවිතේ විටිං විට ඒ කොන්දෙ අමාරුව බලවත් වෙලා තියෙන අපේ බුදුරජාණන් වහන්සේට. ඔය එකක් ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා උන්වහන්සේට තද හිසේ කැක්කුමක් විටිං විට එක නිතර තිබ්බ එකක් නෙමේ විටිං විට බලවත් වෙලා තියෙනවා. මේක කර්මජ රෝගයක් හැටියට බුදුරජාණන් වහන්සේම දේශනා කරලා තිය. හිසේ කැක්කුම ඇතිවෙන්න පුළුවන් කායිකා අසනීපයක් හිට අපිට අපි කාටත් එනෝනේ සමාර්දවස්සොල්ට වැඩ කරලා මහන්සි වෙලාරි ඔලුව කැක්කුමයිනවා. උනගතිය ඇති වෙන උනෙහිම් බිරිස්සාාව හැදෙනවා එක සාමාන්‍ය ඕන කෙනෙකුට හැදෙන්න්න පුළුව. තද හිසේ කැක්කුමක් සමහර වෙලාවට ඒක බෙහෙත් ගත්තත් හොඳන වෙන දෙයක් නං අපි නොදන්නවා වනාට පෙර සසරේ කර්ම විපාකික බලපෑමක් ඒකත් එක්ක තියෙන්න්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සසරි බොහෝ කාලෙකට පෙර උන්වහන්සේ එදා තරුණේ තමන්ගේ යාළුව ටිකක් තරුණයොක් ටිකක් මාළු බාන ඔබ දකලා ඇති ඕන තරමයි මාළු අල්ලනවා මාළු බානවා බිලිකොකු තියාගෙන හැබැයි අපේ බෝසතාණන් වහන්සේ මාළු වෙල්ලුව කියලවත් මාළු බෑව කියලවත් එතන කොහෙවත් සඳහනක් නෑ. අර තරුණයෝ පිරිසක් මාළු බානවා දැකලා එතනට ගිහිල්ල ඒක බලාගෙන සතුට වනා කියන. අන්නේ දැන් ඔබද බලන්න සමහරු තමන් නොකලට කෙනෙක් පවකං කරන්න දිහා බලාගෙනින්දල සතුටු වෙනවා. දැ මාළු අල්ලනවා නම් බලාගෙනින්දල අන්න හරි අන්න අහුුණා ලොකු එකෙක් අහුුණා. අන්න හොඳ මාළුවෙක් අහුුණා කියලා බලන්න ගොඩක් අය ඔහොම බලාගෙන සතුටු වෙනවන. අන්නේ වගේ අර තරුණය පිරිසක් මාළු අල්ලනවා බලාගෙන සතුටු වනා කිය. ඒ කර්ම විපාකයේ ප්‍රතිඵලයක් හැටියට තමයි කෙන මේ හිසේ කැක්කුම බලවත්තෙන්. එතකොට බලන්න සසරේ බොහෝ කල් කරපු එවැනි කර්මත් බුදුවරුන්ට බුදු වෙලක් සසරි බලපෑවා නං අපි ගැන ඔබ ගැන මම ගැන අපේ ජීවිතවල තව කවර කතාද අපිට මේ හැදෙන අසනීප ගැන ලෙඩ ගැන. ඇයි අපිට මෙහෙම උනේ කියල අපි කොහෙ හිතන්නද. ඊළඟට බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ අවස්ථා ගණනාවකති දරුණු බඩේ අමාරුවක් වැලදිච්ච සිදුවෙන් තියෙනවා. ඊළඟට බේලුව ගමේ අපේ බුදුරජාණන් වහන්සේ අවසාන වස්කාලය ගත කරනකොට මාරාන්තික බඩේ අමාරුවක් වැලදුනා කිය. මේක තිනම් මහා පරිනිබ්භාන දේශනාව සූත්‍රය. බුදුරජාණන් වහන්සේ බොහොම අමාරුවෙන් දැ බඩි අමාරුවක් කාවට පස්සේ මේ බොහොම සනීපයක් නෑ. වේදනාව දැනෙ නොකුසේ අමාරු. එතකොට බොහොම අමාරුවෙන් ඒ වේදනාව දරාගෙන උන්වහන්සේ වැඩයි ආකාරය ආනන්ද හාන්දුරු දැකලා ආනන්ද හාන්දුරන්ට ගොඩාක් දුක හිතුනානේ තතාගතයන් වහන්සේ අමාරු උන්වහන්සේට අසනීපයි.
හැබැයි බුදුරජාණන් වහන්සේ ටික වෙලාවකින් වේදනාව එන්නම වැඩි වෙනකොට බුදු ඇසින් බැලුවා අතීත බුදුවරු පිරිනිවන් පෑවෙ කොයි ආකාරයටද. සංඝයාට දැනුන් නොදී පිරිනිවන් පානක සුදුසු නෑ කියල බුදු ඇසින් බැලුව. එහෙමනම් අපිට පේනවා ඒ ආපු බඩේ අමාරු ආයි ඉවසන්න පුළුවන් ලේසි පහසු එකක් නෙවෙයි. අතීත බුදුවරු පිරිනිවන් පෑවෙ කොයි විදිහටද සංඝයාට දැනුන් නොදී පිරිනිවන් පානක සුදුසු නෑ කියලා බලන්නේ. මාරාන්තික බඩේ අමාරුව. ඒ විදිහටම සඳහන් වෙනවා මහා පරිනිබ්බාන සූත්‍රය. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ චන්ද චිත්ත විරිය වීමන්සා කෙන සතර ඉරදි පාද තුළ පිහිටල අධිෂ්ඨාන කරා ආයු සංස්කාර අධිෂ්ඨාන කරගත්තා. බුදු කෙනෙකුට පුළුවන්කම තියෙනවා ආයු සංස්කාර අධිෂ්ඨාන කරලා ඉරදි බලයෙන් සතර ඉරදි පාද බලයෙන් රෝග යටපත් කරලා සුවපත් කරගන්න පුළුවන් ජීවත්වීමේ ආයුෂත් දික්කරගන්න පුළුවන්. එක බුදු ඉරදි පාද වඩපු කෙනෙකුට පුළුවන්. බුදුරජාණන් වහන්සේ මේ ආයු සංස්කාර අධිෂ්ඨාන කරනවත් එක්කම උන්වහන්සේගේ රෝගිය සැනින් සුවපත් වුණ. අමාරුවෙන් වැඩහිටිය බුදුරජාණන් වහන්සේ මෙන්න දැන් සනීපයි. එලි මහන්ට ඇවිල්ලා විවේකෙන් සක්මන් කරනවා. ආනන්ද හාමුදුරන්ට පුදුමයි. ආනන්ද හාමුදුරු බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලක්කිනො ස්වාමීණී දැන්නම් උපහන්සේට සනීපයි. තතාගතයන් වහන්සේ මීට ටික වෙලාවකට පෙර බොහෝ ගිලංව වැඩ සිටිය. තතාගතයන් වහන්සේ ගිලංව වැඩඉන්නවා දකිද්දි මට දිසාවල්වත් වැටහෙන් නැතුව යනවා. අනේ මට යම් මස් වැසිල්ලකට හරි තියෙන්නේ බුදුරජාණන් වහන්සේ සංඝයාට දැනුන් නොදී පිරිනිවන් පාන් නෑ කියන විශ්වාසය විතරයි. අන්නේ වෙලේ බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්ද සංඝයා තවත් මොනවද මගෙන් බලාපොරොත්තුවේ. ඒ වෙනකොට බුදුහාමුදුරුව පිරිනිවන් පාන ආසන්න කාලය අන්තිම වස්කාලි ගත කරද ඔය සිදුවීම වෙන්. බුදුහාමුදුර අහනවා ආනන්ද සංඝයා මගෙන් තවත් මොනවද බලාපොරොත්තුවෙන්. බුදුරජාණන් වහන්සේ මේ ධර්මය දේශනා කරලා තියෙන්නේ ගුරුවරයාගේ කොටස කියල යමක් හංගගෙන නෙමේ කිව. අවබෝධ කළ යුතු යමක් ඇද්ද ධර්මාවබෝධය පිණිසේ සියල්ල මහා කරුණාවෙන් දේශනා කළ අවසානයි. ආනන්ද අප්‍රමාදීවෙහි ධර්මය වඩන්. ඊළඟට බුදුරජාණන් වහන්සේ ඔබ කවුරුත් දන්නවා මහා පරිනිබ්බාන සූත්‍රය. උන්වහන්සේ පිරිනිවන් පාන්න වඩින ගමන ගැන. කීප වතාවක් කලන්තය හැදෙන ආනන්ද පිපාසි ආනන්ද කලන්තේ කිය. ඉක්මට සංගල සිවරේල ආසනයක් පනෝන. ඒනම් අපිට පේනවා බුදු හාමුදුරුවට ලෙඩ වුණා වයසට ගිය. ඒක බුදු හාමුදුරුවෝද සාමාන්‍ය කෙනෙක්ද රහතන් වහන්සේ කෙනෙක්ද එයා කව එහෙම එකක් නෙම මේ ඉපදුනානං අපි කාටට ලැබෙන දායාද. හැබැයි මේ බුද්ධ ශාසනය සුවිශේෂී එකම චරිතයක් හිටිය. එච්චරමයි. ඒ තමයි බක්කුල මහරහතන් වහන්සේ. නිරෝගී භික්‍ෂූන් වහන්සේලා අතර අග්‍රස්ථාන ලබපු බක්කුල මහරහතන් වහන්සේට නම්. එක කිඹුහුමක්කත් එකම දවසක් කිඹුහුමක් ගියා කියනවා ඒ අරන්න කයිට අපහසුවත් දැන්ල නෑ කෙන කවදාව. උන්වහන්සේ අරලු ගෙඩියක තරන්වත් කවදාවත් ලෙඩකට කියලා බේතක් පරිහරණය කරලනෑ. එදකොට ඒ බක්කුල හාමුදුරන් ගැන අහනකොට අපිට පුදුමයි ගැන ශාසනයට මෙච්චරයි. සසරි බොහෝ කල්ද ගිලානෝපස්ථානය කරලා බෙහෙත්හෙත් පූජ කරලා ගිලනුන්ට උදව්පකාර කරලා ඒ වෙනුවෙන්ම රැස් කරගත්ත පාරමී පිනක්කේ. හැබැයි අනිත් හැමෝම ලෙඩ වුණ. බලන්න මහා පරිනිබ්බාන සූත්‍රයේ අර චුන්ද සූකරිකගේ අන්තිම දානය වළඳල අවසන් වෙනකොට බුදුරජාණන් වහන්සේට ආයමත්. අර ඉරදිපාද බලෙන් යටපත් වෙලා ගිය අසනීපය ආයමත වුණ. ලේත් සමග බඩේලිය ගයා කියෙන කීප වතාවක් මහා පරිනිබ්බාන සූට්‍ර සඳහන් වෙනවා. ලෝහිත පක්කන්දිකාරු රෝගයක ලෝහිත ලේත් එක්ක යන්නේ බඩේලි. එතකොට හිතන්න ලේ යනව කියන්නේ වැසකිලි යනකොට ලේ යනවන. බඩවැල්ලොල තුවාල හැදිල තියෙන් නැද්ද. අපි බුදුරජාණන් වහන්සේටත් එහෙම වුණා. ඒ නිසා මතකතියාගන්න අපි කවුරුත් දරාගෙනින් බුදු හාමුදුරන්ට තිබුණේ අමුතු විදිී ශරීරයක් නෙමේ. උන්වහන්සේගේ පිනට දෙතිස් මහා පුරුෂ ලක්ෂණ පිහිටලා තිබුණ බව ඇත්ත. හැබැයි ඒ බුදු සිරුරත් හැදිලා තිබුණේ පටවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන්ගෙන්මයි. ඒ නිසාන බුදුරජාණන් වහන්සේ වක්කලි හාමුදුරන්ට දේශනා කරන්නේ කින්තේ වක්කල ඉමිනා පූතිකායන දිට්ටේන.
වක්කලි ඔබ මේ කුණු වෙලා යන කුණු ශරීරයක් දිහා බුදුහාන්දුරන්ගේ රූපකය දිහා ඇස් දෙකින් බලන් හිටිය කියලා. ඔබට ලැබෙන ප්‍රයෝජනය මොකක්ද. ඔබට බුදුන් දකින්න ඕන නම් යෝ දම්මම් පස්සති සෝ මම් පස්සති ඔබ ධර්මය දකින්න. ඔබට ධර්මය මාව දකින්න පුළුවන් මාව අදුන ගන්න පුළුවන්. වක්කලි යමෙක් ධර්මය දැක්කොත් එයා මාව දැක්ක වෙනවා. යෝ දම්මම් පස්සති සෝමම් පස්සති. ඒනම් අපිට පේනව බුදුරජාණන් වහන්සේ බුදු මුවින්ම දේශනා කරා වක්කලි මේ කුණු ශරීරයක් මේ කුණු වෙලා යන කුණු ශරීරයක්. ඒතන් අපිට පේන බුදු හාන්දුරුව දරාගෙන හිටියත් ඒ සරි උන්වහන්සේ දානී වැළඳුවත් සාමාන්‍ය එදා තිබිච්ච මිනිස්සු පූජ කරපු අනිත් භික්‍ෂූන් වහන්සේල වලඳපු දේවල්ම තමයි. ඒ නිසා උන්වහන්සේටත් අපිට තියෙන මේ ආයතනහය ඇස කණනාසේ දිවකය මනස මේ ශරීර කොටස් ඒවා ඒ විදිහටම බුදු හාමුදුරු තුළත් ඒව තිබුණ. එතකොට බුදුරජාණන් වහන්සේ දැම් බලන්න මහා පරණිබ්භාන සූට්‍ර තියෙන උන්වහන්සේ පිරිනිවන් පාන්න වඩිනකොට කලන්තය හැදෙනවා කීප තැනක. ආනන්ද කලන්තේ ආනන්ද පිපාසා ඉක්මනට පැන්ටිකක් අරගෙන. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනන්ද තව පියවර කීපයක් අතියාගන්න අපහසුයි. ආනන්ද ඉක්මනට පැන්ටිකක් හොයාගෙන. හැබැයි ඔබට හිතෙන්න්න පුළුවන් අනේ ඉතින් බුදු හාමුදුරු නිකං හැයි එච්චර දුක්වින්දේ. එච්චර අපහසුවෙන් වැඩියේ පිංගොත්තුනි මතකතියාගන්න බුදුරජාණන් වහන්සේ ඒ කයේ ඇත්ත ස්වභාවේ ලෝකයාට අපිට පෙන්නවා. බුදුරජාණන් වහන්සේට අහසින් වඩින්න පුළුවන්. භික්‍ෂු සංඝයා පිරිවරාගෙන අහසින් වඩින්න පුළුව. කිසිම ඉරදියක් නැති නන්ද කුමාරය අතින් අල්ලගෙන දිවියලෝකට එක්කන් ගියානම්. බුදුරජාණන් වහන්සේ ලංකාවටත් කීප වතාවක් වැඩියම. දෙව්ලෝට වඩිනවා බඹලෝට වඩින්න පුළුවන්න කුසිනාරාවට වඩින්න බැරියයි. බුදුරජාණන් වහන්සේ මේ ශරීරය ඇත්ත ස්වභාව ලෝකෙට පෙන්නවා. උන්වහන්සේට ඔච්චර පයින් පාද ඉදිමිලා සිරිපතුල් ඉදිමිලා ආනන්ද කලන්තේ පිපාසයි කිය එහෙම අමාරුවෙන් එහෙම වඩින්න අවශ්‍ය නෑ. අහසිම්ම වැඩම කරලා වෙලාවට සල්ගස් දෙකක් අතර උතුරට හිසලා පිරිනිවන් පාන්න තිබුණ සංඝය අමතලා. හැබැයි බුදුරජාණන් වහන්සේ ලෝකයාට පෙන්නවා. මේක තමයි කයට අත්වෙන ඉර නම්. බුදුරජාණන් වහන්සේ ඒ ලෝක ස්වභාවයට අයිති කෙනෙක්. එතකොට බුදුරජාණන් වහන්සේ අවසාන වසයෙන් පැන්වලඳපු තැන අද තියෙනව මාතාකූප විහාර කියලා. කුසිනාරාවේ පිරිනිවන් මංචක ආසන්නේ. එතකොට කකුත්තා නදියෙන් පැම් පහසු වෙලා ගොඩට එනකොට ආයිට් කලන්තය හැදුන කියලා තියෙන. ඔය වගේ දේශ මහා පරණිබ්භාන සූත්‍රය බෝන තරන් අහල ඇති බණට බුදු හාන්දුරන්ගේ අවසාන පිරිනිවන් පාන කාලි ගැන විස්තර කරපු දේශනාව. ඊළඟට බුදුරජාණන් වහන්සේ මල්ල රජදරුවන්ගේ උපවර්තන සාල වනෝද්‍යානයට වැඩම කරලා සල්ගස් දෙකක් අත්තර උතුරට හිසලා වැඩසිටිද්දී උන්වහන්සේගේ සිරිපතුල් ඉදිමිලා බෝදුරක් පයින් වැඩම කරලා මහන්සිය අසනීපෙට සිරිපතුල් ඉදිමිලා ආනන්ද හාන්දුරු මේ සිරිපතුල් දෙක අතරින් සිවුරක් නමල තිබ්බ කියනවා අර තුවාල වගේ වෙච්ච ඉදිමිච්ච සිරිපතුල් එකට දැවටෙනකොට වේදනාව ඇතිවෙන නිසා. එතකොට අපිට පේනවා බුදු හාන්දුරුව ගිලං වෙච්ච ගමනකින් තමයි කුසිනාරාවට වැඩිය.